Sound Kollo. සුබ දවසක් කියන එනං ආයෙමත් යාළු හැමෝටම ඕගොල්ලෝ එකතු වෙලා ඉන්නේ SL Sound Kollo YouTube channel එකත් එක්ක. ඉතින් අද ගේන්නේ ගොඩක් වටින වීඩියෝ එකක්. ගොඩ දිනෙක අහලා තිබ්බා, ඉල්ලලා තිබ්බා කැට එන පේන්ට් එක ගහන්නේ කොහොමද? ඒ කියන්නේ අපි කිව්වොත් ඩියුරටෙක්ස් පේන්ට් එක ගහන්නේ කොහොමද ගෙදරදී කියලා. ගොඩක් අය කියනවා ස්ප්‍රේ කරන්න බෑ, ස්ප්‍රේ කරන්න දන්නේ නැහැ. ඒ හින්දා හොඳම ලේසිම ක්‍රමය කියලා දෙන්න කියලා. ඔන්න අද මං ගෙනාවා ඒ හින්දා ලේසිම ක්‍රමේ. ඉතින් මේක හදන්න අපිට ඕන වෙනවා Epi Fix ගම් එක, ඒ වගේම black matte paint එක, thinner, ඊට පස්සේ hard sponge එක. මොකද්ද මේ hard sponge කියන්නේ? මේක තමයි අර බෆල් එහෙම අලුතින් ගන්නකොටම හම් වෙන පැකින් එකත් එක්ක මේ ස්පොන්ජ් එක. නුව ගන්න දින සාමාන්‍යයෙන් ඔය ලයිට් බඩුව නම් එක්ක මේ ස්පොන්ජ් එක හම් වෙනවා අපිට නිකම්ම. ඒ ස්පොන්ජ් කෑල්ලක් හොයා ගන්න ඕනේ. ඊට පස්සේ මේ Epi Fix ගම් එක ඔයගොල්ලන්ට කෙලින්ම ළඟම හાર્ඩ්වෙයාර් එකෙන් ගන්න පුළුවන්. මේ Epi Fix ගම් එකෙන් අපි දා ගන්න ඕනේ සම කියන්නේ සුදු සහ අපි අර පැණි වගේ තියෙන ගම් දෙක. සරලව කිව්වොත් තේරෙන විදිහට කියන්නේ මේක ගොඩක් අය අලුතෙන් බලන හින්දා මේකේ තියෙන සුදු ඉටි වගේ එකකුයි තව පැණි වගේ ගම් එකකුයි මේ දෙක කලවම් කරපුවාම තමයි මේ ගම් එක හයි වෙන්නේ. සාමාන්‍යයෙන් පැයක් විතර යද්දි හයි වෙන්න ගන්නවා. හොඳටම හයි වෙන්න සාමාන්‍ය අපි අවුවේ තියලා ගැහුවොත් නම් හොඳටම සාමාන්‍ය පැය දෙකකින් වගේ හයි වෙන හොඳ තද අවුවේ තියලා ගැහුවොත්. ඉස්සලාම මේ Epi Fix ගම් දෙක ඔයගොල්ලෝ ළඟ තියෙන හાર્ඩ්වෙයාර් එකෙන් ගේන්න රුපියල් මේ සයිස් එකට රුපියල් 1000ක් වගේ වෙන්නේ. මේකේ ඔක්කොම ඕන වෙන්නේ මම මේ ටිකක් දාගන්නේ. එතකොට මේ ගම් එක කලවම් කරගන්න ඕනේ සම වෙන විදිහට දෙපැත්තෙන්ම දාලා. එහෙම දාලා කලවම් කර ගන්නකොට අපි මේකට අපි අර කිව්ව black matte paint එකෙන් චූට්ටක් දාගන්න ඕනේ. සාමාන්‍යයෙන් මේ වගේ කරනම් සාමාන්‍ය බින්දු 3ක් 4ක් වගේ දාලා ටිනර් පොඩ්ඩක් දාලා කලවම් කරගත්තා නම් ඇති. හොඳට මේ ටිනර් දාන්න ඕනේ. ඒ පේන්ට් එක මැට් ගතිය පේන්න තමයි ටිනර් ඕන වෙන්නේ. ටිනර් ගොඩාක් දාගන්න එපා. ටිනර් සාමාන්‍යයෙන් අර බින්දු 5කට එක බින්දුවක් එන විදියට වගේ දාගන්න. දාලා හොඳින් කලවම් කරගන්න ඕනේ පේන්ට් එකට. මේ පේන්ට් එකට කලවම් කර ගැනීම එකම දේ තමයි අපි ටිනර් නැතුව දැම්මොත් මේක නිකන් අර තද්ද කළු පාටක් තියෙන. එතකොට අර අපිට මැට් ගතිය නැති වෙනවා. මැට් ගතිය පේන්නේ නැති වෙනවා. මෙහෙම ටිකක් දාලා කලවම් කරද්දී ඕන තැන් වලට ගාන්ටේ පේන්ට් එක ඔටෝ එයා ඒ කියන්නේ මේ වේල ගන්න ඔටෝ. ඉතින් ඒ හින්දා දැන් මම මේ කරන්නේ පේන්ට් එක හදාගන්න එක. පේන්ට් එක හදාගෙන සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට පේනවා ටිකක් අපි උකු ගතියට පේන්ට් එක හදාගෙන ඊට පස්සේ මේ ගම් එකට කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට කම්මර චූට්ටක් කලවම් කරගත්තට පස්සේ අපි දැන් මේ ඔක්කොම එකට එක මිශ්‍රණයක් විදිහට හදාගන්න ඕනේ උකුවට. උකුවට කියන්නේ මේක කොහොමත් උකු වගේ එකක් තියෙන්නේ. අපි කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් ඔය මුදවපු කිරි වගේ ඒ වගේ පදමකට වගේ තමයි මේක හදාගන්න ඕනේ. ඉතින් මේක හදාගන්න අතරතුර කියන්න ඕනි SL Sound Kollo මගේ YouTube channel එක subscribe කරලා නැති යාළුවෝ subscribe කරන්න. ඒ වගේම යට තියෙන bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින් ඕගොල්ලන්ට notification එකක් ගන්න පුළුවන්. ඉතින් ගොඩ දිනෙක ඇහුවට කියන්නේ නැති මේ වගේ වටිනා වීඩියෝ මම ඉස්සරහට අනිවාර්යෙන් ඕගොල්ලන්ට දිගටම දානවා. ඒ හින්දා දිගටම මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඕගොල්ලෝ වගේම තවත් යාළුවෝ ඉන්නවා මේ ගැන ඉගෙන ගන්න ආසාවේ. ඒ වගේම අපි ඒ යාළුවන්ටත් උදව් කරන්න ඕනේ. ඒ හින්දා මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපි දෙයක් දුන්නොත් තමයි අපිට ඊට වඩා හොඳ දෙයක් ලැබෙන්නේ. ඒ හින්දා අපි නොදන්න යාළුවන්ට උදව් කරන්න ඕනේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම අනිවාර්යෙන් මේකෙන් දෙයක් ගත්තා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. ඒක මට ලොකු හයියක්. ඉස්සරහට ඔයගොල්ලන්ට මොන වගේ වීඩියෝ දාන්න ඕනේ කියන එක මම ඒකෙන් තීරණය කරගන්නවා. ඉතින් දැන් මම මේ හදාගන්න පේන්ට් එක ඔයගොල්ලන්ට මම තව පොඩ්ඩක් ලං කරලා පෙන්නන්නම්. ඔහොම ඉන්න. මේ පේන්ට් එකේ අන්තිම අදිර තමයි දැන් ඇවිල්ලා ඉන්නේ. බලන්න ඔයගොල්ලන්ට මම තව පොඩ්ඩක් ලං කරනවාක මේ ළඟ රූප සටහනක් දෙන්නම්. දැන් මේ වගේ පේන්ට් එක අපි මේ පදමට හදාගන්න ඕනේ. ගම් එකයි තීන්තයි ටිනර් චුට්ටයි. ඉතින් මේ පදම එන විදිහට හදාගන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට පේන සාමාන්‍ය අර පොටි අදින වගේ ඒ වගේ පදමක් තමයි මේකේ තියෙන්නේ. විශේෂයෙන්ම කියන්න ඕනේ මේක මේ ගම් එක ගොඩක් තියෙනවා කියලා එකපාර ගොඩක් දාගන්න බෑ. මොකද මේ ගම් එක ගොඩක් දාගන්න තරම ටට්ටක් ගාලා හයි වෙන්න ගන්නවා. එහෙනම් දැන් මම මේ හදන්නේ
දැන් හදාගත්ත පේස්ට් එක ගානට බොක්ස් එකේ ගා ගන්න. මේ විදිහටම කරගන්න. දැන් මම නම් මේකට භාවිත කරන්නේ මම හදාගත්ත පත්තක්ම තමයි. නැත්නම් ඔයගොල්ලන්ට ඔය කඩින් ගන්නත් පුළුවන් ඔය ප්ලාස්ටික් කෑල්ල තියෙන ඒකත් හොඳයි. ඉතින් මම දැන් මේක මෙන්න මේ විදිහට ලස්සනට මේකේ ගා ගන්නවා. බලන්න යාළුවන්ට අදහසක් එයි. මේ පොඩ්ඩක් මම ස්පීඩ් කරන්න. ඉක්මනට බලන්න. ඉතින් මේ වගේ එතකොට මේක සාමාන්‍යයෙන් ගා ගන්නකොට හරිය ඉතින් ලේසි ඉතින් ටට්ටක් ගාලා ගා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පොටි ගානවා වගේම තමයි මේ විදිහටම තමයි ගාන්න තියෙන්නේ. දැන් මේ මම ඉස්සෙල්ලාම කරන්නේ මේ ගා ගන්න එක. ඉතින් ඕගොල්ලෝ බලන්න. බලන ගමන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ මේ වැඩේ කරන්න කලින් ඕගොල්ලෝ ගෙදර තියෙන පරණ ඇඳුම ඇඳ ගන්න. මොකද මේක කරද්දී තීන්ත ගෑවෙන නම් කොහොමද නවත්තන්න බෑ. ඇඟ හැමතැනම තීන්ත සමහරකට ගෑවෙයි. අන්තිමට මෙව්ව කරලා ගෙදරින් ගහලා එලවයි මේ හොඳ ඇඳුමක් ඇඳගෙන එහෙම කරොත් එහෙම. ඉඳ යාළුවෝ පරණ ඇඳුමක් ඇඳගෙන මෙන්න මේ විදිහට ලස්සනට පේස්ට් එක ගා ගන්න ඕනි. දැන් එතකොට මම මේ පේස්ට් එක ගාන අතරතුර කියන්න ඕනේ දැන් ගොඩක් අය ඔය කැට පේන්ට් එක සමහරකට හැම එක්කෙනාගෙන් වගේ අහලා ඇති ඒගොල්ලෝ කියන්නේ බොරු කියන්නේ හරි දෙයක් කියන්නේ මම ඊළඟ වීඩියෝ වල ඩිස්ප්ලේ වලින් ගහ ගන්න හැටි මම පෙන්නනවා. ඒ නැත්නම් මේක තමයි යාළුවනේ සරලම විදිය. ඒ කියන්නේ අඩු සම්පත් වලින් කරන්න පුළුවන් සරලම ඒ වගේම හොඳම විදිය මේක. බය නැතුව සාමාන්‍යයෙන් යාළුවෝ try කරලා බලන්න. රුපියල් ඔක්කොට මේ රුපියල් 1000ක් වගේ යද්දි කරගන්න පුළුවන් සාමාන්‍යයෙන් අඩුම මෙව්ව ටික ගෙනල්ලා මේ වගේ එක. ඉතින් ඒ හින්දා උත්සාහ කරලා බලන්න අනිවාර්යෙන් හොඳ ප්‍රතිඵලයක් එනවා. ඒ හින්දා වගකීමෙන් කියන්නේ දැන් මම මේ කරන්න යන්නේ මේකේ කැට එන විදිය හදාගන්න විදිය කියන්න. මේකට තමයි යාළුවෝ මේක තමයි මේකේ තියෙන වැදගත්ම දේ. දැන් අපි අරක සාමාන්‍යයෙන් පේන්ට් එක ගාලා විනාඩි 10ක් විතර යද්දි විනාඩි 10ක් විතර පේන්ට් එක ගාලා තියන්න ඕනේ නිකන් පොඩ්ඩක් වේලන ගතිය එනකන්. ඊට පස්සේ මම කිව්වේ මේ හાર્ඩ් රිජිෆෝම් එක මේක තමයි සාමාන්‍යයෙන් අපිට ඔය අලුතෙන් ලයිට් එකක් ගනිද්දී ඔය මොන හරි අලුතෙන් ඔය පොඩි අයිටම් ගනිද්දී හම් වෙනවා මේක අපිට. මේක ටිකක් ඔයගොල්ලෝ දන්නවා මේක පොඩ්ඩක් අර මේ ටිකක් තද ගතිය තියෙන්නේ මේක නිකන් අර ස්පොන්ජ් එකම වගේ තමයි. ඒ වගේම තමයි ඒක පොඩ්ඩක් මේ කියන්නේ ටිකක් තදයි. ඒ හින්දා ඒක අරගෙන අපි පළවෙනි කොටස කපලා අයින් කරගන්න ඕනේ. මොකද අපි එහෙම කරන්නේ මේ ඒ පළවෙනි කොටස අයින් කරාට පස්සේ තමයි ඒකේ අපිට ඕන අච්චුව එන්නේ. එහෙම නැතුව අර උඩින්ම නිකන් මෙව ගන්න බෑ. එතකොට කිසිම එකක් නැහැ. නිකන් ඒක එච්චර පොල්ටි නෑ. ඒක හරියන්නේ නෑ. එහෙනම් පළවෙනි කොටස කැපුවට පස්සේ මෙන්න මේ වගේ අපිට එකක් එන්නේ. ඊට පස්සේ අපි මේ කාගත්ත පේස්ට් ගුඩින් මෙන්න මේ විදිහට මේ අච්චුව තියා යනවා. පේනව නේද? දැන් ඔන්න කැට එනවා. හරි සතුටුයි නේද යාළුවනේ? ඕක තමයි ඉතින් ගොඩ දෙනෙක් ඔය බොරුවට ඉතින් මාකට් කර අපිට විතරයි කරන්න පුළුවන් අරකයි මේකයි කියලා ඉතින් කරන ඔය සෙල්ලම තමයි ඔන්න ඕක. ඉතින් ඒ හින්දා පේනවනේ ඕක මේකක තීපු හැටියෙම කෙලින්ම දිලිසෙන්න ගන්නවා නිකන් තරු කැට වගේ. ඊට පස්සේ ඉතින් ආයෙත් මොනවා සුපිරිම තමයි ඩිසයින් එක එනවා. මම පොඩ්ඩක් ස්පීඩ් කරනවා. බලන්නකෝ. ඉතින් දැන් කෙලින්ම ඔටෝම ඒ ඔරිජිනල් පේන්ට් එක ඇවිල්ලා තියෙන්නේ. දැන් අපිට තියෙන ඔය අතින් ඕක අපිට අර ස්පොන්ජ් කරගන්න විදියට මේ තලා ගන්න තියෙන්නේ. ඉතින් දැන් පේනවා දැන් ඕක තමයි යාළුවනේ ඉතින් කැට එන්න පේන්ට් එක. ඉතින් උතිරින් එහා දෙයක් නැහැ. ඕක මහලු ගොඩක් අය ඉතින් ඔලුවට ගන්නවා මෙහෙමයි කියලා. ඕක තමයි සරලම දේ. දැන් ඔය පේනවනේ. ඔන්න ඔරිජිනල් පේන්ට් එක. ඕක තමයි ඉතින් කියන්නේ කවුරු කරත් ওই දේ තමයි අන්තිමට ෆිනිෂින් එක එන්නේ. ඕක ස්ප්‍රේ කරත් මොක කරත් ওই දේ තමයි අපිට අන්තිම ප්‍රතිඵල විදියට ගන්න ඕනි. දැන් පේනවද මේ? මම දැන් මේ සාම්පල් එක ඔයගලන්ට ගහලා පෙන්නුවේ. ඉතින් මේක ආපහු අපි ස්පොන්ජ් කර ගන්නකොට මෙහෙම ස්පොන්ජ් කරන්න අර ඒ ස්පොන්ජ් එකේ තියෙන කැටලොග් එක වදිනවා අරකේ. ඒතකොට ලස්සනට මේ වගේ කැට උඩට එනවා. දැන් මං ඉතින් අවසානට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් දැන් පේනනේ කොහොමද ක්වොලිටි එක කොහොමද? අර ඉතින් ඔරිජිනල්ම කියන තැනටම තියෙනවා. ඉතින් මේක තදව් වෙනම් පැය 4ක් විතර මෙහෙම පේන් කරලා තියන්න. ඒතකොට ඔටෝම වේලෙනවා. ඉතින් අනිවාර්යෙන් මේ වගේ වීඩියෝ එකක් කරනකොට මහන්සි වෙන්න ඕනේ යාළුවනේ. ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්න ගැටලු ඔක්කොම මම මේ YouTube එක හරහා කොහොමද දානවා. ඒ හින්දා මේක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. බලපු නැති අයට බලන්නත්, subscribe කරන්නත් මේක ෂෙයා කරන්න. ස්තුතියි යාළුවනේ.